වුණේ ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාද පදනම. ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාද පදනම කියන්නේ මගේවත් ඔයාට විතරක් නෙවෙයි, මුළු සමස්ත ශ්‍රී ලාංකිකයන් වෙනුවෙන්ම තමයි මේ පදනම නිර්මාණය කරලා තියෙන්නේ. ඒ පදනමටත් අපේ නාලිකාවටත්, ඒ කියන්නේ අපේ වැඩසටහන්, අපේ ප්‍රකාශන කරන අපේ නාලිකාව තියෙන මේ නාලිකාවට රංගන අරමුණ, ඒ කියන්නේ රංගනයට ආස කරන, රංගනයට ඇලුම් කරන ඒ දරුවන් වෙනුවෙන් අපි රංගන අරමුණ වැඩසටහනක් ආරම්භ කරලා තියෙනවා. ඒ රංගනයට යන්න ඔතනට. දරුවන්ට ඒ හරි මාර්ගය යන්න තරුණ පරම්පරාව නව පරිවර්තනයකට ලක් කරන යන අපේ රංගන අරමුණ දැන් කරන්නේ. ඉතින් ඒ සියල්ලට ආශිර්වාදයක් වශයෙන් තමයි අද අපි රංගන අරමුණ වැඩසටහනට ආශිර්වාදයක් වශයෙන් තමයි අපි කල්යාණ මහා ව්‍යවස්ථානයේ අද ආශිර්වාද පූජාවක් පැවැත්වුවේ. අපි බලමු ඉස්සරහට මේ ලස්සන සංස්කෘතියක් අපේ රටේ සංස්කෘතියත් එක්කලා අභිමානයෙන් ඉස්සරහට යන්න ලස්සන වැඩ කටයුතු අපි කරගෙන යනවා. ඒ වගේම මේ මොහොතේ මේක මතක් කිරීමට අවශ්‍ය නැහැ. ඒ වුණාට ඒ වගේ මතක් කිරීමක් කරන්න ඕන. මොකද අපේ රටේ අද සංස්කෘතිය විනාශ කරගෙන යනවා. මොකද මේ කලා ක්ෂේත්‍රයේ ඉන්න පුද්ගලයන්. මොකද වගකිව යුතු පුද්ගලයන් සිට. අපට මතක ඇති මේ මෑතකදී දවස් කිහිපයක් තුළදී අපේ වෙන සංස්කෘතිය විනාශ කිරීමේ මේ සිදුවීමක් සිදු වුණා. ඒ හින්දා අපි කියනවා මේ ක්ෂේත්‍රයේ ඉන්න ප්‍රවීණ කට්ටියට, ඒ වගේම අනවශ්‍ය පුද්ගලයන්ට අපේ සංස්කෘතිය විනාශ කරන්න නැතුව අපේ ලෙඩ සිංහලයේ අභිමානය රැකගන්න එයාලා කරන කාර්යයට කාර්යයට වෙරෙන්න කියලා. ඒ වගේම බලමු ඉස්සරහට මේ අධ්‍යක්ෂකවරුන්ටත් මතක් කිරීමක් කරනවා, එයාලා මේ ක්ෂේත්‍රයේ ඉන්න කට්ටිය මේ රංගනයට එන දරුවන්ට අතහිත දෙන්න නම් එයාලගේ ගමන ඉස්සරහට අරන් යන එක තමයි එයාලගේ විය යුත්තේ. මේක මේ ඉතින් බලමු ඉස්සරහට අපි ලස්සන වැඩ කොටසක් කරගෙන යනවා. ඒක තමයි අපි බලාපොරොත්තු ඉතින් එහෙනම් ඔබතුමාගේ පදනමටත් දරු දැරියන්ට.